අද අපි අන්බොක්ස් කරන්න යන්නේ ස්මාර්ට් හෝම් ඉතින් ගෙන අලුත්ම ප්‍රොඩක්ට් එකක්. මේක ස්මාර්ට් ටච් වෝල් මවුන්ටඩ් ස්විච් එකක්. අපිට මේ ප්‍රොඩක්ට් එකේ වේරියේෂන්ස් හතරක් එනවා. 1 ගෑන් ඉඳලා 4 ගෑන් වෙනකම්. මේ ස්විච් එකේ විශේෂත්වය ගැන කතා කළොත් මේ ස්විච් එකෙන් අපිට පුළුවන් අපි ලෝකෙ කොහේ හිටියත් අපේ ගෙදර තියෙන බල්බ්ස් ඔන් ඕෆ් කරන්න, ටයිමිං වලට ඔන් ඕෆ් වෙන්න හදන්න වගේ දේවල්. ඒ වගේම ගොඩක් ලස්සන ඉන්ටර්ෆේස් එකක් තමයි තියෙන්නේ. අපි බිත්තියට සවිකරාට පස්සේ මේකේ ග්ලොසි ලස්සන වීදුරු වගේ ෆිනිෂ් එකක් තියෙනවා. ඒ වගේම ටච් සෙන්සිටිව් හරහා තමයි කන්ට්‍රෝල් වෙන්නේ. එතකොට අපිට හොඳ ෆීලින් එකක් එක්ක මේක ඔන් ඔෆ් කරන්න පුළුවන්. ඒ වගේම ෆෝන් එකෙන් කන්ට්‍රෝල් කරන්නත් පුළුවන්. ඒ වගේම ඔයාලා හිතන ඇති මේ කහපාට කෑල්ල මොකක්ද කියලා. මේක කැපැසිටි එකක්. මේකෙන් කරන්නේ අපේ ගෙදර තියෙන නෝමල් අපි වයිරින් කල්ලා තියෙන නෝමල් වයරින් සිස්ටම් එකටම මේ ස්විච් එක සපෝට් කරන විදිහට හයි කරගන්න තමයි මේ කැපැසිටි එක ඇවිල්ලා තියෙන්නේ. ඒ කියන්නේ මේ ස්විච් එක පවර් අප් කරන්න නියුට්‍රල් එකක් ඕනේ. මේ කැපැසිටි එක අපිට යූස් කරලා තියෙන ලයිව් කනෙක්ෂන් එකක් නියුට්‍රල් කරලම මේකට යූස් කරගන්න පුළුවන්. ඒක නිසා මේක අපේ නෝමල් වයරින් සිස්ටම් එකටම සෙට් කරගන්න පුළුවන් විදිහට තමයි හදලා තියෙන්නේ. මේ තියෙන්නේ යූසර් මැනුවල් එක. යූසර් මැනුවල් එකේ තියෙනවා ස්විච් එක සම්පූර්ණයෙන්ම සෙටප් කරගන්න විදිහ සහ මේ ස්විච් එක ෆෝන් එකට කන්ෆිගර් කරගන්න විදිහත් මේ යූසර් මැනුවල් එකේ ඇතුළත් වෙලා තියෙනවා. ඒක බලලා ඔයගොල්ලන්ට ෆෝන් එකට මේ ස්විච් එක කන්ෆිගර් කරගන්නත් පුළුවන්. එතකොට ඔයාලට මේ ස්විච් එක ෆෝන් එකෙන් ඔන් ඔෆ් කරන්න කන්ට්‍රෝල් කරන්නත් පුළුවන්. හරි. මේ තියෙන්නේ අපේ 2 ගෑන් ස්විච් එක. ඒ වගේම 1 ගෑන්, 2 ගෑන්, 3 ගෑන්, 4 ගෑන් විදිහට අපිට බලා ගන්න පුළුවන් ස්විචස් හතරක් තියෙනවා. ඒ වගේම ඔයාලට පේනවා ඇති හොඳ බිල්ඩ් ක්වොලිටි එකක් මේ ස්විච් වලට ඇවිල්ලා තියෙනවා කියලා. එතකොට මේ තියෙන්නේ 4 ගෑන් ස්විච් එක. මේකේ අපිට බලා ගන්න පුළුවන් වයර්ස් ටික සම්බන්ධ වෙන විදිය සහ නියුට්‍රල් එකක් අපිට ඔප්ෂනල් විදියට තමයි තියෙන්නේ. ඕනේ නම් අපිට සම්බන්ධ කරන්න පුළුවන්. ඒ වෙනුවට මෙන්න මේ කැපැසිටි එක යූස් කරලා අපිට පුළුවන් ස්විච් එක සම්බන්ධ කරගන්න. හරි. එහෙනම් දැන් අපි බලමු අපේ වයරින් එකට මේ ස්විච් එක සම්බන්ධ කරගන්නේ කොහොමද කියලා. මම මේක සම්බන්ධ කරගන්න යන්නේ ස්මාර්ට් ස්විච් සඳහාම විශේෂ විදියට වයරින් කරපු, ඒ කියන්නේ නියුට්‍රල් එකක් එන වයරින් එකකට. මේකේ නියුට්‍රල් එකක් තියෙනවා. මේ ඔයගොල්ලන්ට පේන නියුට්‍රල් එක. ඒ වගේම ලයිව් එක තියෙනවා සහ මේක 2 ගෑන් එකක් තමයි මම සම්බන්ධ කරගන්න යන්නේ. ඒකට අවශ්‍ය වයර්ස් ටික තමයි ඔය තියෙන වයර්ස් හතරක් එනවා. අපිට මේ වයර්ස් හතර මේ අදාළ ස්ථානවලට සම්බන්ධ කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මේ වගේ ඕනේ නැහැ නියුට්‍රල් එකක් නැත්තම් අපිට පුළුවන් අර කැපැසිටි එක යූස් කරලා ඒ තියෙන ලයිව් එකක්ම නියුට්‍රල් එකක් කරලා සම්බන්ධ කරගන්න. ඒ සම්බන්ධ කරගන්න විදිහත් අපේ මේ යූසර් මැනුවල් එකේ තියෙනවා. ප්‍රොඩක්ට් එකත් එක්ක එන යූසර් මැනුවල් එකේ තියෙනවා. ඒකෙන් බලලා අපිට ඒක සම්බන්ධ කරගන්න පුළුවන්. එතකොට ඒක සාමාන්‍ය විදිහටම ක්‍රියාත්මක වෙනවා. මේ වගේම ඒ වගේම ඕගොල්ලෝ විශේෂයෙන්ම කරලා තියෙනවා නම් වයරින් එකක් ස්මාර්ට් ස්විච් සඳහාම ඒකටත් මේ ස්විච් එක සම්බන්ධ කරන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව. හරි, මම වයර්ස් ටික සම්බන්ධ කරගෙන ඉවරයි. මේ විදිහට මම වයර්ස් ටික ඔක්කොම සම්බන්ධ කරගෙන අවසන් කරලා තියෙන්නේ දැන්. දැන් අපිට පුළුවන් මේ ස්විච් එක සන් බොක්ස් එකට සම්බන්ධ කරගන්න. මේ තියෙන්නේ වයර්ස් ටික සම්බන්ධ කරලා තියෙන පිළිවෙල. ඊළඟට අපිට මේ ඉස්සරහා තියෙන පැනල් එක අපිට ගලවන්න පුළුවන්. ඒක ගලවලා තමයි අපි මේ ස්විච් එක සම්බන්ධ කරගන්නේ සන් බොක්ස් එකට. ඒක ගැලෙවුවට පස්සේ අපිට ඇන ටික සම්බන්ධ කරගන්න පුළුවන් ස්ථානේ බලා ගන්න පුළුවන්. එතනින් අපිට ඇන දාලා මේක සන් බොක්ස් එකට සම්බන්ධ කරගන්න පුළුවන්. මෙන්න මේ ආකාරයට අපිට සම්බන්ධ කරගන්න පුළුවන්. හරි, මම මේක හරියටම ලයින් කරලා ඇන ටික හොඳට තද කරගෙන ඊට පස්සේ අපි මේකට අපි අර ගලවලා ඉවත් කරපු පැනල් එක සම්බන්ධ කරගන්න ඕනි. ඒක හරි ලේසි වැඩක්. මේක ඉස්සෙල්ලම අපි ඇන ටික හරියට තද කරාට පස්සේ මේ පැනල් එක අපිට ලේසියෙන්ම සම්බන්ධ කරගන්න පුළුවන්. හරි, මම ඇන ටික තද කරගත්තා. දැන් අපි මෙන්න මේ විදිහට පැනල් එක සම්බන්ධ කරගමු. මේක තද කරන්න තියෙන අපිට තියලා අත තියලා තද කරාම පැනල් එක සම්බන්ධ වෙනවා. ඊට පස්සේ අපි මෙන්න මේ විදිහට මේකේ ගහලා දෙන ස්ටික් එක ගලවගමු. අන්න එතකොට තමයි මේකේ ලස්සනම නිමාව පේන්නේ. ඕගොල්ලන්ට පේනවා ඇති හොඳ ෆිනිෂ් එකක් තියෙනවා. වීදුරුවක් වගේ තමයි ඉස්සරහට තියෙන්නේ. හොඳ ෆිනිෂ් එකක් එක්ක තියෙනවා. හරි, දැන් මම මේකට පවර් එක දෙන්න හදන්නේ. අපි බලමු පවර් එක දුන්නාම කොහොමද තියෙන්නේ කියලා. පවර් එක දීපු ගමන්ම මෙන්න මේ විදිහට ස්විච් එක පවර් අප් වෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති Wi-Fi බටන් එක බ්ලින්ක් වෙන්න පටන් ගන්නවා. ඒ වගේම ස්විච් එක ටච් වෙලා වැඩ කරන්නත් පටන් ගන්නවා. මෙන්න මෙහෙම බ්ලින්ක් වෙනවා කියන්නේ මේක පෙයාරින් මෝඩ් එකේ තියෙන්නේ. ඒ කියන්නේ අපි දැන් මේක ෆෝන් එකට සම්බන්ධ කරගන්න පුළුවන් මෝඩ් එකේ තමයි තියෙන්නේ. හරි, එහෙනම් අපි දැන් මේක ෆෝන් එකට සම්බන්ධ කරගමු. අපි ඒකට පාවිච්චි කරන්නේ ස්මාර්ට් ලයිෆ් කියන ඇප් එක. මෙන්න මේ විදිහට ඇප් එක ඇතුළට ගිහිල්ලා එකපාරක් රීෆ්‍රෙෂ් කරාම අපිට පෙන්නනවා ඩිවයිස් එක ඇඩ් කරන්න පොප් අප් වෙලා එනවා මෙසේජ් එකක්. ඒකෙන් මේ විදිහට go to add ගියාට පස්සේ අපිට මේ ස්විච් එක ඇඩ් කරගන්න පුළුවන්. ඉස්සෙල්ලාම එන්නේ
අපේ තියෙන Wi-Fi එක සහ ඒකේ පාස්වර්ඩ් එක. මේකෙදි හරියටම අපි අපේ Wi-Fi එකේ පාස්වර්ඩ් එක තමයි මෙතෙන්ට ඇතුල් කරන්න ඕනි. ඒක ඇතුල් කරාට පස්සේ ටික වෙලාවක් යනවා මේක අපේ ප්‍රෝග්‍රස් බා එකක් වෙන්නන ප්‍රෝග්‍රස් එක වෙනකං අපි සුවිච්ච කළඟ ෆෝන් එක තියාගෙන ඉන්න ඕනි. එතකොට මේක ස්විච් එකට කනෙක්ට් වෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් ෆෝන් එකෙන් මේ ස්විච් එක ඔන් ඔෆ් කරන්න සහ ටයිමිං වලට ඔන් ඔෆ් කරන්න වගේ දේවල් කරගන්න. හරි ස්විච් එක ඇඩ් වුණා. නෙක්ස්ට් ගිහිල්ලා අපි මේ ස්විච් එක ඊට පස්සේ ඩන් දුන්නට පස්සේ අපිට ස්විච් එක ඇතුළට යනවා මෙන්න මේ විදිහට. ස්විච් එක ඇතුළට ගියාට පස්සේ අපිට පුළුවන් මේක ඔන් ඔෆ් කරන්න ටයිමිං වලට ඔන් ඔෆ් කරන්න වගේ දේවල් කරන්න. හරි ඔය බලන්න ෆෝන් එකෙන් ඔන් ඔෆ් කරද්දි ස්විච් එකත් ඕෆ් වෙනවා. ඒ වගේම රතු පාට බෑක් ලයිට් එක ඔයගොල්ලන්ට පේනවා ඇති. ස්විච් එක ඔන් ඔෆ් කරද්දි ඕෆ් වෙද්දි රතු පාට වෙනවා, ඔන් වෙද්දි නිල් පාට වෙනවා. ඒ විදිහට ෆෝන් එකෙන් ඔෆ් කරන්න පුළුවන් සහ අතින් ඔෆ් කරන්න ඔන් කරන්න පුළුවන්. එතකොට ෆෝන් එකේ ඔෆ් වෙලා තියෙනවා කියලාත් අපිට පේනවා. අතින් ඔෆ් කරොත් ෆෝන් එකේ ඔෆ් වෙලා තියෙනවා කියලාත් පේනවා. ෆෝන් එකෙන් ඔෆ් කරොත් ස්විච් එකේ ඔෆ් වෙලා තියෙනවා කියලාත් අපිට පේනවා. හරි මේ ස්විච් එක ඕඩර් කරන්න කැමති අයට ඕඩර් කරන්න පුළුවන්. අපේ වෙබ්සයිට් එකෙන් ඕඩර් කරන්න පුළුවන්. ඒ වගේම අපි කෑෂ් ඔන් ඩෙලිවරිත් කරනවා. අපිට මෙසේජ් එකක් දාන්න, එහෙම නැත්නම් අපිට කෝල් එකක් දෙන්න. එහෙම නැත්නම් අපේ කෙලිම වෙබ්සයිට් එකෙන් ඕඩර් එක දාගන්නත් පුළුවන්. එහෙනම් වීඩියෝ එක බලුවට බොහොම ස්තුතියි. අලුත් වීඩියෝ එකකින් අපි හම්බ වෙමු.